ඔන්න එනවා. මේ මధుර කොයිල් එකක් තියනවද? ඔයගොල්ලොන්ට පැය කීයක් පත්තු වෙන එකක්ද ඕනේ? මේ අපිට ඕනේ පැය 10කටත් වැඩිය පත්තු වෙන එක. දෙන්නම්. දැක්කනේ පැකට් එකේම ගහලත් තියෙනවා. නින්ජා පැය 10කටත් වඩා දැල්වෙයි. ඡේ අරගොල්ලෝ මුළු පැකට් එකම ගත්තානේ. කොහොමද? රෑ හොඳට නින්ද ගියාද? අපොයි ඔව්. නින්ජා කොයිල් එක පැය 10කටත් වැඩිය පත්තු වෙන නිසා අපි කලින් එකක් පත්තු කරගෙන නිදාගත්තා. මෙයාට නම් නින්ද ගිහින් නෑ වගේ. අපිව බලා ගන්න ඉතින් කවුරුත් නෑනේ. අනේ පව්. ඉන්න. ඒ පත්තු කරපු නින්ජා එකෙන් කොටසක් මං ඉතුරු කරගත්තා. ඔයාට. නින්ජා පැය 10කටත් වඩා දැල්වෙයි. පැනලා දෙනවා. ආ මෙයානේ පත්තු වෙලා තියෙන්නේ.